මගේ 25 වෙනි පාඩම ආරම්භ කිරීමට පෙර මගේ YouTube ආධාරකරුවන්ටයි මගේ සිසුවන්ටයි සුබ නව වසරක් වේවායි பிரார்த்தனா කරනවා. எனது பாடம் 25ஐ தொடங்கும் முன் எனது யூடியூப் ஆதரவாளர்களுக்கும் எனது மாணவர்களுக்கும் புத்தாண்டு வாழ்த்துக்களை தெரிவித்துக் கொள்கிறேன். Before I start my lesson 25, I like to wish my YouTube supporters and my students a very happy new year. අද අපි හිස්තැන් පුරවන්න බලමු. வெற்றிடங்களை நிரப்புவோம் என බලමු. Fill in the blanks. Let's see how to fill the blanks. මෙතන අපි සුදුසු අකුරු සොයාගෙන හිස්තැන් புறவும் பொருத்தமான எழுத்தை தெரிந்து வெற்றிடங்களை நிரப்புவோம். Find the appropriate letter and fill in the blanks. වෙற்றிඩම් කියන්නේ හිස්තැන්, blanks කියන්නේ එකට. හරි? මම පළවෙනි එක ඔයගලන්ට කරලා දීලා තියෙනවා. පළවෙනි එක අනිල්. අනිල් කියන්නේ කොයි නියන්නද? දෙවෙනි කොටුවේ දාලා තියෙනවා නියන්න වර්ග දෙකක්. ඒකේ කොයි එකද හරි? ඔයගලන්ට දැන් ඔය සේරම ගොඩක් පුරුදුයි. මීට කලින් පාඩම් වලින් ඔය වචන ටික ගොඩාක් වචන ටික ඕගලන්ට මම කියලා දුන්නා. ඉතින් කොයි එකද හරි කියන එක ඕගලන් හිස්තැන් පුරවන්න. මම මේවේ තේරුමකුත් මේ වචනවල තේරුමකුත් ඕගලන්ට මම කියලා දෙන්නම්. මම මෙතනදී ඕගලන්ට තේරුම දාලා තියෙනවා සිංහලෙන් උත් දෙමළෙන් උත් සිංහලෙන් උත් ඉංග්‍රීසි වලින් උත් දෙකෙන්ම දාලා තියෙනවා ඕගලන් ඉගෙන ගන්න. හරිද? දැන් ඕගලන් දන්නව ඇති ප්‍රොනවුන්ස් කරන්න හැටි. අනිල්, නිறம், සුලහு, வெள்ளம், உணவு, இளநீர், பிறப்பு. I කිව්වොත් අනිල්, නිறம், සුලහு, வெள்ளம், උණவு, ඉளநීர், பிறப்பு. හරිද? මේකේ තේරුම ඔයගොල්ලන් බලා ගන්න. මෙතනත් වචන ටිකක් තියෙනවා. බලමු මොකක්ද කියලා. පළවෙනි එක ඉරප්පු, கிழக்கு, குழந்தை, மலை, காலை, මාලයි, වලය. එතකොට ඔයගොල්ලන් මේකට හරි අකුර දාලා මේ වචනේ මේ අනිත් පැත්තේ ඔයගොල්ලන් ලියන්න. මම මේවේ තේරුමයි උත්තරයි මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. මේවේ තේරුම මම සිංහලෙන් උයි ඉංග්‍රීසි වලින් දෙකේම දාලා තියෙනවා. බලන්න හරි අකුර සුදුසු වචනත් මම දාලා හිස්තැන් පුරවලා තියෙනවා. හරිද? පළවෙනි එක ඉරප්පු, கிழக்கு, குழந்தை, மலை, காலை, මාලයි, වලය. හරි? ඒ ප්‍රොනවුන්ස් කරපු හැටියෙන්ම ඕගලන්ට කොයි ලයන්නද මොන අකුරක් දෙන්න ඕනේ කියලා ඕගලන්ට දැනගන්න පුළුවන්. අපි මෙතන බලමු பிராணிகளின் பெயர்களை எழுதுவோம். ඒ කියන්නේ සතුන්ගේ නම් ලියමු. Let's write the names of the animals. ඕගලන්ට මේක ඊට කලින් උත ඕගලන් පාඩම් කරලා තියෙනවා. මගේ පාඨමාලාව දිගටම බලාගෙන ආවොත් මේව දැන් ඕගලන් කියවන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට කලින් පාඨමාලාව වලින් මේව කරලා තියෙන නිසා. ඉතින් මේක ඕගලන් හරියට ලියන්න. දන්නේ නැත්නම් ඕගලන් ඔය මම කරපු වීඩියෝස් ටික බලලා ඒවේ උත්තර ලියන්න. එතකොට තමයි පුරුදු වෙන්නේ. තමුම්ම රිසර්ච් කර ඉගෙන ගත්තොත් ගොඩාක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා දන්නේ නැති ඒවා බලන්න. ආයි බලන්න. එතකොට ඔයගලන්ට හුරු වෙනවා. මේක දැන් ඔයගලන් නම් ටික ලියන්න පුළුවන් වෙන්න ඕනේ. ඔයගලන්ට පහසු වෙන්න මම මෙතන දීලා තියෙනවා. මේවත් බලලා ඔයගලන්ට සැකයක් තියෙනවා නම් සමහර විට පූණයි කිව්වම මොන නයියන්නද දාන්නේ කියලා දන්නේ නැති වෙන්න පුළුවන්. යානේ කිව්වම කොයි නයියන්නද දාන්නේ කියලා දන්නේ නැති වෙන්න පුළුවන්. පුලි කිව්වම කොයි පුලිද දාන්නේ මේ ලීද අනිත් ලීද නැරි කිව්වම කොහමද ලියන්නේ ඒව දන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා මෙතනත් මම ඔයගලන්ට පහසු වෙන්න
මෙතනත් දැම්මා. නැත්තොත් ඕගොල්ලන් මීට වඩා සමහර විට කරලා ඇති මීට කලින් පාඩම් වල ඒවත් ගිහිල්ලා ඒවෙන් දන්නේ නැති සතුන් ඉන්නවා මෙතන දාපු නැති සතුන් ඉන්නවා නම් ඒවත් බලලා ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඕනතරම් සතුන් ඉන්නවා. ඉතින් මම මෙතන දාලා තියන්නේ මේ වීඩියෝ එකේ දාලා තියන්නේ ටික දෙනයි. ඕගොල්ලන් ඉතින් තවත් හොයා ඉගෙන ගන්න. මෙතන මේ නම ඕගොල්ලන් දැනටමත් දන්නවා ඇති. මගේ කලින් පාඨමාලාවල ටික බැලුවා නම් ඕගොල්ලන් මේකට ටක් ගාලා උත්තරයක් ලියා ගන්න පුළුවන් වෙයි. මෙතන පහසු වෙන්න මම ඕගොල්ලන්ට නම් ටික ආයි මම කියලා තියෙනවා මේක කියවන්න ලියන්න පුරුදු වෙන්න. එතකොට ඕගොල්ලන්ට පහසු වෙයි. තව 2 3 පන්ති වලට යනකොට මේවා දිගටම ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙනවා. හරි දියුණු කරගන්න පුළුවන්. දෙමළ භාෂාව ඕගොල්ලන් ඉගෙන ගන්නේ තවත් දියුණු කරගන්න පුළුවන්. ලියන්න පුළුවන් මීනින්ග්ස් තේරුම් දැනගන්න පුළුවන්. ඒක නිසා මේවා හොඳට බලා ගන්න. ඕගොල්ලන්ට පහසු වෙන්න මම මෙතන කොහමද මේ සතුන්ගේ නම කොහමද කියලා මම මෙතන ලියලා පෙන්නලා දීලා තියෙනවා. මොකක් කර සැකයක් තියෙනවා නම් මේවා බලලා ඕගොල්ලන් තව ඉගෙන ගන්න. මෙතන කියන්නේ වචන සකස් කර வாக்கிய ලියන්න. කියන්නේ சொற்களை ஒழுங்குபடுத்தி வசனம் எழுதுவோம். Arrange the words and write a sentence. ඒ කියන්නේ මෙතන වාක්‍යවල වචන ටික එහා මෙහා කරලා තියෙනවා. ඒක ඕගොල්ලන් හරියට සකස් කරලා වාක්‍ය ලියන්න ඕනේ. වචන හරියට සකස් කරලා වාක්‍ය ලියන්න ඕනේ. පළවෙනි එක මම ඕගොල්ලන්ට කියලා දෙන්නම්. තෝටම් පළවෙනි එක තෝටම් ඉරක් ගහලා තියෙනවා. ඊට පස්සේ අලහානද ඉරක් ගහලා තියෙනවා එනද. එතකොට මේක නිකන් පැටලෙන වගේ ලියලා තියෙනවා. එතකොට හරියට ලියනවා නම් මොකද්ද කරන්න ඕනේ? එනද තෝටම් අලහානද එනද තෝටම් අලහානද කියලා ලියන්න ඕනේ. හරිද? මේක තමයි මෙතන මම අහලා තියෙන්නේ. ඔයගොල්ලන් හරියට බලලා ඔයගොල්ලන් දන්න විදියට ලියන්න. ඊට පස්සේ මම ඕගොල්ලන්ට උදව්වක් හැටියට උත්තරයක් දාලා තියෙනවා. එතකොට ඕගොල්ලන් ඒවෙන් බලලා ඕගොල්ලන් ලියපු වාක්‍ය හරිද වැරදිද කියලා බලා ගන්න. මෙතනදී මම ඕගොල්ලන්ට පහසු වෙන්න මොකද්ද අහලා තියෙන්නේ? කොහොමද වචන සකස් කරලා වාක්‍ය ලියන්න කියලා තියෙන්නේ. තෝටම් කිව්වම සමහර කට්ටියට දන්නේ නැහැ තෝටම්. දැන් තමයි ඕගොල්ලන් ඉගෙනගෙන එන්නේ. තෝටම් කිව්වම දන්නේ නැහැ. එතකොට මම ඒකට සමාන එක තමයි සිංහලෙන් ලියලා තියෙනවා වත්ත කියලා. අලහානද කිව්වම දන්නේ නැහැ. එතකොට ඒකට මං ලස්සනයි කියලා දැම්මා. ඊට පස්සේ එනද කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. දන්නේ නැතත් මගේ. ඒකට සමාන තමයි ලියලා තියෙන්නේ. ඒ වුණාට ඕගොල්ලන් මෙතන ලියලා සිංහලෙන් ලියලා තියෙන නිසා මේ ඕගොල්ලන් මේක බලලා මගේ වත්ත ලස්සනයි. එතකොට කොහොමද එන්න ඕනේ? එනද තෝටම අලහානද කියලා ලියන්න යන්න එපා. ඒක එහෙම ඉගෙන ගත්තොත් ඒ ක්‍රමය වැරදි. ඕගොල්ලන් දෙමළෙන් මේක බලන්නේ නැතුව සිංහල එක බලන්නේ නැතුව ඕගොල්ලන් දෙමළෙන් ඉගෙනගෙන පුරුදු වෙන්න. අර විදියටම ලියන්න යන්න එපා. ඒ කියන්නේ තෝටම අලහානද එනද කියන්නේ වත්ත ලස්සනයි මගේ. එතන ඕගොල්ලන් මුලින් මේ වාක්‍ය සකස් කරන්නේ සිංහලෙන් බලලා. ඒ කියන්නේ මගේ කියන්නේ එනද. ඒක තමයි මුලින් එන්න ඕනේ කියලා මගේ වත්ත ලස්සනයි කියලා එහෙම සිංහලෙන් ලියලා ඊට පස්සේ ඒක ට්‍රාන්ස්ලේට් කරන්න යන්න එපා දෙමළට. එතකොට වැරදි. ඕගොල්ලන් දෙමළෙන්ම මුලින් ඉගෙන ගන්න. වැරදි වුණාට කමක් නැහැ. ඊට පස්සේ ලියන්න. මෙතන මම ඕගොල්ලන්ට උත්තරයක් දීලා තියෙනවා. පළවෙනි එක තමයි තෝටම් අලහානද එනද. ඒක කොහොමද හරියට ලියන්නේ? වාක්‍ය කොහොමද හරියට ලියන්නේ? එනද තෝටම් අලහානද. ඒ වගේ உத்தரக் කිව්වම காற்று வேகமாக வீசியது. நரி தந்திரமுள்ள மிருகம். மயில் தோகை விரித்து ஆடும். சூரியன் மேற்கு வானில் மறைகின்றான். நான் பாடசாலைக்கு சென்றேன். அகத்தின் அழகு முகத்தில் தெரியும். அக்கா புதிய சட்டை வாங்கினார். கோயில் மணி ஓசை கேட்டது. මේක තමයි ඔයගොල්ලන් පළවෙනියට වාක්‍ය සකස් කරලා ලියන්න වචන සකස් කරලා වාක්‍යන ලියන පළවෙනි පාඩම.
මේක ආය ඕගලන් තව වැඩිපුර යනකොට ඕගලන්ට තේරෙනවා මේකේ යම්කිසි දෙයක් තේරෙනවා මේක කොහොමද හරියට වාක්‍ය ලියන්නේ කියලා. ඒක දැම්ම තේරෙන්නේ නැහැ. දැන් ඕගලන් පුරුදු වෙන්න. උත්සාහ ගන්න කොහොමද ලියන්නේ කියලා. ඊට පස්සේ ඉබේම ඒක හරියනවා. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.